Welcome back to my YouTube channel. මම අද ආවේ ඔයාලත් එක්ක මගේ සතුට බෙදා ගන්න. මම ඔයාලට කලින් වීඩියෝ එකක් කරා මම කරන ඔන්ලයින් ජොබ්, ඔන්ලයින් බිස්නස් මොනවද කියලා. මේක ෆයිවර් එකෙන් ආවේ රුපියල් 40,000ක් එක ඕඩර් එකකින්. ඉතින් ඔයාලා අහලා තිබ්බා මට ඕඩර් ආවේ කොහොමද කියලා. මම අවුරුද්දක් හරියටම හිටියා ඕඩර් එන්න. අවුරුද්දක් ඉවසුවා. ඉවසීම තියෙන්න ඕන. ඉතින් කමෙන්ට් එකක් එහෙම දාලා තිබ්බනේ ඔන්ලයින් ජොබ් වලින් ඔය කියනවා වගේම සල්ලි හොයන්න බෑ කියලා. හැබැයි ඉවසීම තිබ්බොත් හොඳට සල්ලි හොයන්න පුළුවන්. ඔයාලා කොහේ හරි ජොබ් එකක් කරනවා නම් ඊට වැඩිය ගාණක් ඔන්ලයින් ජොබ් වලින්, ඔන්ලයින් බිස්නස් වලින් අනිවාර්යෙන්ම හොයන්න පුළුවන්. මොකද මම ඒ ගැන දන්නවා. මං ගොඩක් කල් ඉඳන්ම ඔන්ලයින් ජොබ්, ඔන්ලයින් බිස්නස් කරනවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන්ම ඔන්ලයින් ජොබ්, ඔන්ලයින් බිස්නස් කරන්න. මේ වගේ ගාණක් ඔයාලට ගන්න පුළුවන්. මීට වඩා ඔයාලට හොයන්න පුළුවන් මේ එක ඕඩර් එකකින්නේ. ඉතින් ඔයාලට ඕන තරම් සල්ලි හොයන්න පුළුවන් ඔන්ලයින් ජොබ් වලින්. ඉවසීම තියෙන්න ඕන. මම අවුරුද්දක් ඉවසුවා වගේ ඔයාලත් ඉවසන්න. ගොඩාක් අය කැමති නැහැනේ මෙහෙම සල්ලි එන මාර්ග, සල්ලි හොයන මාර්ග වෙනත් කෙනෙක්ට කියන්න. හොඳම යාළුවට වුණත් කියන්න කැමති නැහැ. ඉතින් ඔයාලා කැමති නම් මම කියා දෙන්නම්. ඔයාලා කැමති බිස්නස් එකක් තියෙනම්, ඔයාලා කැමති ඔන්ලයින් ජොබ් එකක් තියෙනම් මම රුපියලක්වත් ගන්න නැහැ. ඔයාලට පුළුවන් මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. මම ෆ්‍රී හැම ටයිම් එකකම ඔයාලට ඒ ගැන කියන්නම්. තේරෙන්නේ නැති දේවල් කියා දෙන්නම්. ඉතින් ඔයාලා ෆයිවර් කරනවා නම්, වෙන ජොබ් කරනවා නම් මම හෙල්ප් කරන්නම්. මොකද මං ගොඩක් කල් ඉඳන් ඔන්ලයින් ජොබ්, ඔන්ලයින් බිස්නස් කරනවා. ලොකු අයිඩියා එකක් තියෙනවා ඒ ගැන. හොඳට තේරෙනවා. මොකද ඒ දේවල් වලින් තමයි මම හම්බ කරන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා ඉල්ලපු නයිට් ක්‍රීම් එකක් මං මේ ඉරිදා දානවා වීඩියෝ එකකින්. ඉතින් ඒකත් බලන්න. ඉතින් මම අදට ගිහින් එන්නම්. ඔයාලා පරිස්සමෙන් සතුටින් ඉන්න. බයි.